ජීවිතේට දවස ගානේ පින් රැස් කරගන්න පුළුවන් ලස්සන ක්‍රමයක් කියලා දෙන්නම්. මේ පින්කම ගොඩාක් බලවත්. ඒ තමයි ඔබ වැඩපළ කරන වෙලාවක වේවා, නැත්තම් ඔබ ඇවිදගෙන යන වෙලාවක වේවා, එහෙම නැත්තම් ඔබ නිදහසේ වාඩි වෙලා ඉන්න වෙලාවක වේවා, නැත්තම් හාන්සි වෙලා ඉන්න වෙලාවක වේවා, ඔබට සිහි කරන්න පුළුවන් සියලු සත්වයෝ සුවපත් වෙත්වා කියන අදහස. ඒ චේතනාව ගොඩාක් බලවත්. ඒ සිතුවිල්ල ගොඩාක් බලවත්. බුදුරජාණන් වහන්සේ වදාළේ මෛත්‍රිය වැඩීම පින් අතර අග්‍රම පිනක් කියලා. ඒ නිසා ඒ පින්කම ඔබ නිතර සිදු කරගන්න. ඔබේ ජීවිතේ ගොඩාක් සුන්දර වෙයි, වාසනාවන්ත වෙයි. සිත සතුටින් වාසය කරන්න ලැබෙයි. නමෝ බුද්ධාය.